Good afternoon, everyone. Welcome to the session 3, panel 3 of the International Research Symposium 2022, organized by the Department of Sociology, Faculty of Arts, University of Columbus. The topic of this panel is Women's Agency in Uncertain Times. Please note that each presenter has 20 minutes to present their paper. We will notify you at 5 minutes and 2 minutes. This panel is chaired by Dr. Darshi Thoradeniya. Dr. Darshi Thoradeniya is a senior lecturer in history, head of the Department of History, Faculty of Arts, University of Colombo. I invite Dr. Darshi Thoradeniya to chair the session. Thank you, Wazima. Thank you for the and it is a great pleasure to welcome you all for this international conference. First, I will talk in English, and then I will talk in Sinhala, so that we are equal in terms of language. So then, as you know, Wazima already gave us the instructions as to how it will go, and the order of the presentations will be: first, a Sinhala paper on by I.M. Disanayaka about ආසියානු කාන්තාවන් අතර නවීන විසංග්‍රාහක ක්‍රමවෙත යොමු වීම වළක්වාලන සාධක පර්යේෂණ සාහිත්‍ය කේන්ද්‍ර කරගත් අධ්‍යයනයක්. The second presentation will be දරිද්‍රතාව පිටු දැකීම සඳහා කාන්තා සවිබල ගැන්වීම හා ගැන්වීමේදී ශුද්ධ මූලකරණය තුළින් ඔවුන්ගේ සමාජ ආර්ථික යහපැවැත්ම කෙරෙහි සිදුව ඇති බලපෑම. That is by KKK Rangana, HKC Gorkapitiya. That is from the Antarayakara Aushadha Palana Jatika Mandale. And the third presenter today will be presented in English, and that is MEDRH Ariratna and HMAS Herat. It is on suppression and marginalization of women, and that is from the Kotlavale Defense University. And the fourth presenter is another English paper from the Department of Demography at University of Colombo. It is about permanent celibacy among women, contribution and demographic, social and economic factors in Sri Lanka. That is from NGDID Vijayaratne. And welcome to all of you. And we can start the first paper. So I will invite Disanayaka IM to start it. සිංහලෙන් මතක් කරලා දෙනවා නම් සිංහල papers දෙකකුයි ඉංග්‍රීසි මාධ්‍යයෙන් පරිශන පත්‍රිකා දෙකකුයි අපි සවන් දෙන්න ලෑස්ති. ඒකට වාසිනා ඔයගලන්ට පැහැදිලි කරා කොහොමද වෙලාව ගැන. මිනිත්තු 20ක් වෙලාව තියෙනවා. ඒකේ මිනිත්තු 5 අන්තිම මිනිත්තු 5ේදී අපි දැනුම් දීමක් කරනවා. මේ විදිහට තමයි අපි සැසිය ක්‍රියාත්මක වෙන්න සැසිය organize කරලා තියෙන්නේ. එතකොට පළවෙනියට තියෙන papers දෙකම සිංහලෙන් තියෙන papers දෙක අපි present කරන්නේ. ඊට පස්සේ තමයි ඉංග්‍රීසි මාධ්‍යයෙන් papers දෙක present වෙන්නේ. Right. එහෙනම් අපි පටන් ගමු. මම ආරාධනා කර සිටිනවා දිසානායක IM ට එයාගේ presentation එක කරන්න ලෙස. Thank you. ශාස්ත්‍රපීඨ කොළඹ විශ්වවිද්‍යාලය ගේ පර්යේෂණ මාතෘකාව වන්නේ ආසියානු කාන්තාවන් විසංග්‍රාහක ක්‍රම යොදීම.
මාව ඇහෙනවද? ඇහෙනවා. මාව ඇහෙනවද කියන ප්‍රශ්නය ඇහුණා. හැබැයි හරියටම ඔයාගේ මාතෘකාව ඔයා කියනවා ඇහුන්නේ නැහැ. ටිකක් හයියෙන් කතා කරන්න මාෂි. සමාව වෙන්න මාව ඇහෙනවද? දැන් ඇහෙනවා. කියන්න මාෂි. රයිට්. සුබ දවසක්. මම අයියන්ද කොළඹ විශ්වවිද්‍යාලය. මගේ පර්යේෂණ මාතෘකාව වන්නේ ආසියානු කාන්තාවන් නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීම වළක්වාලන සාධක. ප්‍රථමයෙන් අන්තර්ගතයට අවධානය යොමු කරමු. දෙන්වීම පර්යේෂණ ක්‍රමවේදය සොයා ගැනීම යටතේ ප්‍රචාරාත්මක සාධක, සමාජ සංස්කෘතික සාධක, කුටුම්බ කේන්ද්‍රීය සාධක, පුද්ගල කේන්ද්‍රීය සාධක, අදහස් සහ යෝජනා සහ ආර්ථික සමන්විත වෙනවා. ඊළඟට හැඳින්වීම වෙත අවධානය යොමු කරමු. ලෝක සෞඛ්‍ය සංවිධානය පැහැදිලි කරන පරිදි සංග්‍රාහක ක්‍රම භාවිතය මගින් පවුල් සංස්කරණය කරන අතර දරුවන් ඇතනම් ඔවුන්ගේ ගෙවීම්වල පරතරය තීරණය කිරීමට ඉඩ සැලසෙනවා. ලෝකයේ තුළ සහස්‍ර සංවර්ධන ඉලක්ක සාක්ෂාත් කර ගැනීම සඳහා අත්‍යවශ්‍ය සාධකයක් වශයෙන් පවුල් සැලසුම්කරණය සඳහන් කර ඇත. පවුල් සැලසුම් කිරීම කාන්තාවන්ගේ සෞඛ්‍යයට මාෂි ඩිස්කනෙක්ට් වෙලා ආපහු කනෙක්ට් වුණා නේ. රයිට්. හරි. අපිට වගේ පේනවා. රයිට්. පටන් ගන්නවා මාෂි. මගේ පර්යේෂණ ගැටලුව වූයේ ආසියානු කාන්තාවන් අතර නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීම වළක්වාලන සාධක මොනවාද යන්නේ. මගේ පර්යේෂණ ක්‍රමවේදයේ වෙත අවධානය යොමු කළා. වර්ෂ 2002 සිට 2022 දක්වා මෙම අධ්‍යයන ශ්‍රේෂ්ඨය ආශ්‍රය කරගත් පර්යේෂණ පත්‍රිකා සාහිත්‍ය සහ සමීක්ෂණ වාර්තා කේන්ද්‍ර කරගත් පර්යේෂණ සාහිත්‍ය ඇසුරු කරගන්න පාලන සාධක තේමාත්මක අධ්‍යයනය කරන ලදී. ඊළඟට මම කැමතියි මගේ පර්යේෂණ සොයා ගැනීම වෙත ඔබගේ අවධානය කරන්න. ආසියානු කාන්තා නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීම වළක්වාලනු ලබන සාධක මෙහිදී ප්‍රධාන මාතෘකාවක් ඔස්සේ හඳුනා ගනු ලැබුණා. එම ප්‍රධාන තේමාවන් හතර නම් ප්‍රචාරිතාත්මක සාධක, සමාජ සංස්කෘතික සාධක, කුටුම්බ කේන්ද්‍රීය සාධක සහ
පුද්ගල කේන්ද්‍රීය සාධක. ප්‍රජාවිද්‍යාත්මක සාධක පිළිබඳ අවධානය යොමු කරමු. කාන්තාවන්ගේ වයස නවීන විසංග්‍රාහක වෙත යොමු වීමට සීමාවක් හෝ පාදකයක් බලපානු ලබයි. ඒ වගේම පුරුෂයාගේ වයස නවීන විසංග්‍රාහක ක්‍රම වෙත කාන්තාවන් යොමු වීම සාධකයක් වශයෙන් හඳුනා ගන්නට හැකියි. එන්න පවුලේ සමස්ත ආදායම නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීම සීමාවක් හෝ පාදකයක් වශයෙන් බලපානු ලබයි. කාන්තාවන්ගේ අධ්‍යාපන මට්ටම පහළ වීම නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට සීමාවක් හෝ පාදකයක් වශයෙන් බලපානු ලබයි. එපමණක් නොව පුරුෂයාගේ අධ්‍යාපන මට්ටම පහළ වීමද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත කාන්තාවන් යොමු වීම වළක්වාලු ලබන සාධකයක් වශයෙන් සමාජ සංස්කෘතික සාධක දෙස අවධානය යොමු කරමු. ආගමික ඉගැන්වීම් සහ මැදිහත් නවීන විසංග්‍රාහක ක්‍රමවලට යොමු වීම වශයෙන් බලපානු ලබයි. එමෙන්න ප්‍රාදේශීය සංස්කෘතික පෙනේ නවීන විසංග්‍රාහක ක්‍රම වීම වාදයක් හා සීමාවක් වශයෙන් බලපානු ලබයි. එමෙන්න සෑමගේ පවතින විසින් සිදු සංස්කෘතික සමාජ නියෝජනයද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත කාන්තාවන් යොමු වීම වාදකයක් වශයෙන් හඳුනා ගන්නු ලබයි. එපමණක් නොව විවාහයේ ස්වරූපය ප්‍රේම සම්බන්ධතාවයක් මත විවාහ වීම මංගල යෝජනාවක් කරහා විවාහ වීම නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට වාදකයක් හා සීමා මාෂි ඔයාව ඩ්‍රොප් වෙන හින්දා ස්ක්‍රීන් එක ෂෙයා කරන්න නැතුව ඔයා වෝකලි විතරක් ප්‍රසන්ට් කරන්න. කතා කරන එක විතරක් කරන්න. ඇහුණාද මාෂි? right. ඔව් okay. right. mute කරන් ඉන්නේ මාෂි. sorry. කුටුම්බ කේන්ද්‍රීය සාධකයට අවධානය යොමු කරමු. කලත්‍රයාගේ එකඟතාවය නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට බාධකයක් හෝ සීමාවක් වශයෙන් බලපානු ලබයි. එමෙන්ම පවුලේ දරුවන් සංඛ්‍යාව සම්බන්ධ එකඟතාවයද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත කාන්තාවන් යොමු වීම වළක්වාලු ලබන සාධකයක් වශයෙන් හඳුනාගත හැකියි. ඒ වගේම පවුලේ දරුවන් අතර පරතරය සම්බන්ධ එකඟතාවයද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට බාධකයක් හෝ සීමාවක් වශයෙන් බලපානු ලබයි. කලත්‍රයා හැර පවුලේ අනෙකුත් සමාජිකයන්ගේ එකඟතාවයද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත කාන්තාවන් යොමු වීම වළක්වාලු ලබන සාධකයක් වශයෙන් හඳුනාගත හැකියි. එපමණක් නොව පවුලේ ඉපීම් සාධකය කලත්‍රයා පමණක් වීමද යොමු වීමට බාධකයක් හෝ සීමාවක් වශයෙන් බලපානු ලබයි. ඊළඟට පුද්ගල කේන්ද්‍රීය සාධක වෙත අවධානය යොමු කරමු. නවීන විසංග්‍රාහක ක්‍රම භාවිතාව සම්බන්ධ ඒ වගේම විසංග්‍රාහක භාවිතාවේ තෘප්තිමත් භාවය ලිංගික තෘප්තිය
සම්බන්ධ ආකල්ප නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට බාධකයක් හා සීමාවක් වශයෙන් බලපානු ලබයි. නවීන විසංග්‍රාහක ක්‍රම භාවිතාව ඔස්සේ කොට නැගෙන අතුරුවාබාධ සම්බන්ධ ආකල්ප සහ දැනුම නවීන විසංග්‍රාහක වෙත කාන්තාවන් යොමු වීම වළක්වාලන ලබන සාධකයක් වශයෙන් තවදුරටත් හඳුනාගත හැකියි. එමෙන්ම සඵලතාවයේ සම්බන්ධ ආකල්ප සහ දැනුමද නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීමට බාධකයක් හා සීමාවක් වශයෙන් බලපානු ලබයි. මීළඟට සමාලෝචනය වෙත අවධානය යොමු කළොත් මෙම අධ්‍යයනය තවදුරටත් ඉදිරියට ගෙන යමින් ශ්‍රී ලංකාව ආශ්‍රය කරගනිමින් ග්‍රාමීය විවාහක කාන්තාවන්ගේ නවීන විසංග්‍රාහක ක්‍රම භාවිතය කෙරෙහි බලපාන සීමා සහ බාධක යන පර්යේෂණ මාතෘකාව ඔස්සේ මෙම පර්යේෂණය තවදුරටත් ඉදිරියට ගෙන ගිය අතර එහිදී ඉහත අප කතා කළ ප්‍රධාන තේමාවන් එනම් ප්‍රජා විද්‍යාත්මක සාධක, සමාජ සංස්කෘතික සාධක, කුටුම්බ කේන්ද්‍රීය සාධක වගේම පුද්ගල කේන්ද්‍රීය සාධක ඒ ආකාරයටම ශ්‍රී ලංකාවේ විවාහක කාන්තාවන්ගේ නවීන විසංග්‍රාහක ක්‍රම වෙත යොමු වීම වළක්වාලන සාධක වශයෙන් බලපවත්වනු ලබන බවද තවදුරටත් එහිදී තහවුරු විය. එහිදී කලාපීය තත්ත්වයට සාපේක්ෂව ශ්‍රී ලංකාවේ විවාහක කාන්තාවන්ගේ නවීන විසංග්‍රාහක ක්‍රම සම්බන්ධ දැනුවත් ඉවරයිද මාෂි ප්‍රසන්ටේෂන් එක? නෑ මිස් නෑ මැඩම් තාමත් යනවා මං හිතන්නේ මගේ කනෙක්ෂන් ඉෂුව එක නිසා එහෙම අඩු ඇති. ඔව් හරි නේද? ස්තුති කියන හුන්නේ ඒකයි හරි කමන්නේ. රයිට් මං හිනම් ආරාධනා කර සිටිනවා මෙතන ඉන්න අනික් පාටිසිපන්ට්ස් අගෙන් මාෂි ප්‍රශ්නයක් හෝ ප්‍රශ්න ඕ අදහස් යොමු කරන්න. කවුරු ප්‍රශ්න යොමු කරන්නේ නැහැ වගේ මම හිනම් ප්‍රශ්නෙකින් පටන් ගන්නම් මාෂි. ඒක මේ හොඳ ටොපික් එකක්. ඊටාම මේ කාලෝචිත සහ ප්‍රයෝජනවත් ටොපික් එකක් කියලා මම හිතනවා මේ මාෂි තෝරගෙන තියෙන්නේ. විසංග්‍රාහක ක්‍රම මට ප්‍රශ්න කීපයක්ම තියෙනවා මාෂි. මම මේ අහන්න යොමු කරන ප්‍රශ්න සහ අදහස් හැම වෙලේම බොහොම ධනාත්මක ලෙස ගන්න වගේ රිසර්ච් එක තවත් හොඳ තැනකට ගේන්න. හරි. මම අහන පළවෙනි ප්‍රශ්නේ තමයි මොනවද නවීන විසංග්‍රාහක ක්‍රම කියලා ඔයා විස්තර කරන්නේ. ඒක කියුන්නේ නෑ නේද? කැඩි කැඩි හිච්ච නිසා මට නෑ හුණාද දන්නෙත් නෑ මාෂි. මොකද්ද ඉස්සලාම ඔයා නවීන විසංග්‍රාහක ක්‍රම කියලා හඳුන්වා දුන්නා. මම එහෙනම් ඇති කියලා මම හිතනවා මැඩම් නවීන විසංග්‍රාහක ක්‍රම කියලා අපි හඳුන්වන්නේ උපත් පාලන ක්‍රම කියන එක. මෙහිදී විසංග්‍රාහක ක්‍රම කියන්නේ ඒකට අපි අපිට නවීන විසංග්‍රාහක ක්‍රම සාම්ප්‍රදායික විසංග්‍රාහක ක්‍රම කියලා දෙකක් තියෙනවා. එතකොට ඒ වර්තමානයේ වෙනකොට බොහෝ විට රටවල් වල ප්‍රචලිතව තියෙන මේ නවීන විසංග්‍රාහක ක්‍රම කියන එක. ඒ කියන්නේ නවීන උපත් පාලන ක්‍රම කියන එක. එහිදී අපිට උපත් පාලන ක්‍රමක් තියෙනවා හෝමෝනල් සහ නොන් හෝමෝනල් කියලා. එතකොට මේකෙදී ඒකත් ඛණ්ඩ කීපයකට කැඩෙනවා. අපිට එතකොට මේකෙදී හෝමෝනල් මෙතඩ් යටතේ අපිට තියෙනවා මෙතඩ් ගණනාවක්. එතකොට ඒකේ කිහිපයක් අපි ගත්තොත් ඔය ගිලින ප්‍රතික්‍රමය, එතකොට නික්ෂේපන ක්‍රමය, ඒ වගේ කිහිපයක් තියෙනවා හෝමෝනල් මෙතඩ්ස් වල. ඊට පස්සේ අපිට නන් හෝමෝනල් මෙතඩ්ස් විදියට උදාහරණ විදියට දැක්කුවොත් කොන්ඩම්ස් ගන්න පුළුවන් අපිට. එතකොට ඩයෆ්‍රම් එක ගන්න පුළුවන්. එතකොට ලූප් එක ගන්න පුළුවන්. ඒ වගේ කිහිපයක් තියෙනවා. සෑහෙන වපසරියක් තියෙනවා මේ විසංග්‍රාහක ක්‍රම ගත්තාම විසංග්‍රාහක ක්‍රම ගණනාවක් තියෙනවා. ඒක නොවුන එක හේතුවක් ඒක මොකද කාල වේලාවත් එක්ක ලොකු විස්තරයක් කරන්න මෙතන වෙලා ඒක තමයි විසංග්‍රාහක ක්‍රම කියලා අපි හඳුන්වන්නේ. ඒ කියන්නේ උපත් පාලන ක්‍රම කියන එක. ඔව්. එතනදී නවීන ඒවා මොනවද කියන එකයි මම ඔයගෙන් අහන ප්‍රශ්නේ. මම දැන් කිව්වේ මැඩම් ඔක්කොම නවීන ක්‍රම.
සාම්ප්‍රදායික ක්‍රම ගත්ත ඒ එකක්වත් ඇවිල්ලා ඒ කියන්නේ මේ එකක්වත් සාම්ප්‍රදායික ක්‍රම නෙමෙයි ඔක්කොම නවීන ක්‍රම. ඒ කියන්නේ සාම්ප්‍රදායික 956ට දැන් කාලේ වාර්තා ගෙන්නන්න පස්සේ කරපු දේවල් ඔව් ගිහිල්ලා බලන්න 96ට කලින් ගොඩක් ඒකටත් දැනටත් ඒ ක්‍රම භාවිතා වෙනවා. අර අපේ අර මම කලින් සඳහන් කරා වගේ අර සංස්කෘතික සාධක සහ සමාජීය සාධක නිසා ගොඩ දෙනෙක් සාම්ප්‍රදායික ක්‍රම පාවිච්චි කරන යමු වෙනවා. සාම්ප්‍රදායික ක්‍රම කීපයකුත් උදාහරණ විදිහට දක්වන්නම්. ඒකේ withdrawal methods කියලා තියෙනවා. සහ ඒ කියන්නේ ශුක්‍ර බැහැරලීමේ ක්‍රමය. එතකොට කැලෙන්ඩර් ක්‍රමය කියලා තියෙනවා. කාන්තාවකගේ ඔසප් චක්‍රය ඒ දින ගණන් කරලා ඒ ලබා ගන්න දින අනුව කරන උපත් පාලන ක්‍රමයක්. ඒ වගේ ක්‍රම කීපයක් තියෙනවා සාම්ප්‍රදායික ක්‍රම. එහිදී කිසිම බාහිර ද්‍රව්‍යයක් පාවිච්චි නොකර තමයි ඒක ස්වාභාවිකවම උපත් පාලනයක් කරන්නේ. නමුත් නවීන විසංග්‍රාහක ක්‍රමවලදී අපි යම්කිසි උපකරණයක් භාවිතා කරනවා ඒකට. අන්න ඒක තමයි එහෙනම් බෙදීම. අන්න ඒක ඔයා එම්ෆසයිස් කරේ නැහැ නේද? ඒක එම්ෆසයිස් කරේ දැන් මුළු විසංග්‍රාහක ක්‍රම සියල්ල එක්ස්ප්ලেইন කරනවට වඩා ඔයාගේ දැන් කෙලින්ම ටොපික් එකේ තියෙනම නවීන විසංග්‍රාහක ක්‍රමනේ. ඒතර මේ ටොපික් එකට අදාළ විදිහට මොකද්ද නවීන විසංග්‍රාහක ක්‍රම කියන එක කියුණා නම් හොඳයි කියලා මම යෝජනා කරනවා ඔයාලට. අනිත් එක තමයි urban rural divide එක ගැන වැඩි කතා කරුනේ නැහැ. ඒ කියන්නේ දැන් මේ ඔයා ආසියාතික දැන් මේක ඔයා මේ ලිටරරි සර්වේ එකක් නේ කරලා තියෙන්නේ නේද මේ 2002 ඉඳලා 2022 වෙනකන් පබ්ලිෂ් වෙච්ච මටීරියල් වලින් තමයි මේ ඔයා කියන්නේ නේද? නේද මාෂ්? ඔව්. එතකොට ඒකෙදි අපි හොඳයි ඔයා ඒ විදිහේ කැටගරිස් උත් බෙදුවා නම් ඒ කියන්නේ rural community එකක් නැත්නම් ග්‍රාම්‍ය පරිසරය එන්නේ ඒ ඩිවයිඩ් එක පෙන්නවා නම් වටිනවා කියලා මම හිතනවා. ඔයාට මේක තවදුරටත් ඩෙවලොප් කරගන්න. මොකද එතකොට තමයි අපිට ලිටරරි සර්වේ එක හරියටම හිතා ගන්න පුළුවන්. ඔව් මැඩම් මම මෙතනදී මම හිතන්නේ මගේ ප්‍රසන්ටේෂන් එක ඇහෙන්නේ නැතුව ඇති අන්තිම ටික මම අර එතනදී කිව්වා මම මේ ටොපික් එක තවදුරටත් ඩෙවලොප් කරලා තියෙනවා. මම ඒකෙදි කරේ ග්‍රාමීය විභාග කාන්තාවන් ගැන. නමුත් අර රූරල් පැත්ත බැලුවේ නැහැ ඇත්තටම මැඩම්. ඔව් නෑ දැන් මේ ලියවිලා තියෙන ටිකේ වට දැන් ග්‍රාමීය පැත්ත ගැන බැලෙනවා කියන්නේ මෙතන එහා පැත්ත අනික අය ගැන එක්ක වට කියන්න පුළුවන් මේ ලිටරරි සර්වේ එකට වට හම්බුනේ නැහැ. හරි තාම අඩු වශයෙන් හම්බුනේ වට ග්‍රාමීය කාන්තාවන්ගේ තත්ත්වය කියන එක නේද? ඔව් මැඩම්. එතන රයිට්. ඒ වගේ දෙයක් තමයි මට හිතුනේ ඉන්ටරෙස්ටිං වෙයි ඔයා තවදුරටත් හොයලා බලනවා නම් කියලා. එතකොට any advertisements ඔයා මොන හරි එහෙම යමු වුණාද? මේ සම්බන්ධයෙන් ඇඩ්වර්ටයිස්මන්ට්ස් පළ වෙන හැටි පත්තරවල් වල ටීවී මොකද ආසියානු කාන්තාවන් එතකොට ලංකාවට නැතුව ලෝකෙම කියන ආසියාතික ජියෝග්‍රැෆි එකට අපි අදාළව කතා කරමු. ඇත්තටම මට ඇත්තටම يعني ලිටරචර් වලින් නම් එහෙම ඇඩ්වර්ටයිස්මන්ට් සම්බන්ධයෙන් හම්බුනේ තිබුණ ඔව් ඒ කියන්නේ මම ඒ පැත්ත ආවරණය කරේ නැහැ අතරම මැඩම්. මම බැලුවේ භාවිතාව සම්බන්ධ කාන්තාවන්ට තියෙන ඒ කියන්නේ බාධාවන් හා සීමාවන් මොනවාද කියන එක. අර ලංකාවේ තත්ත්වය ගත්තොත් එතනදී මම කරපු මේ පරිශ්‍රණත් එක්ක මට හම්බුණා ඇත්තටම ලංකාවේ ඒ සම්බන්ධ තියෙන දැනුවත්භාවය අඩු වෙන්න හේතුවක් මෙහෙම ඒ කියන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් මොකොත්ම මිනිස්සු වෙනුවෙන් රජයක් හෝ යම් ආයතනයක් විසින් ඒ සම්බන්ධව අවධානයක් යොමු නොකිරීම කියන එක. සාමාන්‍යයෙන් ලංකාවේ ගත්තොත් මේ සම්බන්ධව පුද්ගලයන් දැනුවත් කිරීමේ වැඩසටහනක් තියාත් කරන්නේ MOH හරහා විතරයි මේ වෙනකොට. ඇයි family planning association එක? ඔව් family planning association එක තියෙනවා. නමුත් ග්‍රාමීය පැත්තට යනකොට ග්‍රාමීය කාන්තාවන් සහ පුද්ගලයන් මේ සම්බන්ධව තියෙන දැනුවත්භාවය ඉතාමත් අවමයි. family planning association කියලා එහෙම ආයතනයක් තියෙනවා කියලාත් ඇත්තටම එයාලට දැනුවත්භාවයක් නැහැ. එයාලා හැමෝම දැනුවත්භාවය අරගෙන තිබුණේ MOH එකේ
පෞල් සෞඛ්‍ය නිලධාරීන් හරහා විතරයි. ඒ කියන්නේ ඔයාගේ රිසර්ච් එකේ ඔයා ඉන්ටර්විව්ස් උත් කරාද මාෂි? එහෙම නැත්නම් ලිටරරි සර්වේ එකක් කරද? මේක ඒ කියන්නේ මේ ටොපික් එක මම කරේ මගේ ලිටරචර් බේස් කරගෙන. ඊට පස්සේ මම මේක තවත් මගේ පර්යේෂණ ඉදිරියට අරන් ගියා. එහෙදි මම භාවිතා කරේ ලංකාවේ ග්‍රාමීය විවාහක කාන්තාවන්ට බලපාන සීමාවන් සහ බාධක මොනවද කියන එක. එතනදී මම සර්වේස් කීපයක් කරා. මම මේක ඇත්තටම කරේ අන්ඩර් ග්‍රැජුවේට් මගේ මේ ඩිසර්ටේෂන් එකට. ඔව් 100ක නියතයක් අරගෙන තමයි මම ඒක කරේ. right. එහෙනම් මම ඔයාලට පර්සනලි කතා කරන්න ඉතාම කැමතියි. මගේ රිසර්ච් ඒරියා එකක් ගොඩාක් ඔයකට සම්බන්ධයි. ඔයා කැමති නම් මාත් එක්ක සම්බන්ධ වෙන්න කියන්නේ. හැබැයි මං ගාව නම් තියෙන ගොඩාක් ඇඩ්වර්ටයිස්මන්ට්ස් උයි ෆැමිලි ප්ලෑනින් ඇසෝසියේෂන් කොච්චර ඇක්ටිව්ලි වැඩ කරාද කියලා. වැඩ කරනවද තාමත් ෆීල්ඩ් එකේ කියලා. අපි ඒක වෙන අවස්ථාවක කතා කරමු. මේ ෆෝරම් එකේ ඒක නෙමෙයි කියලා මම හිතනවා. මගේ සජෙෂන්ස් දෙකක් තමයි මම දුන්නේ. තව අපි අවස්ථාව ලබා දෙමු අනික් රිසර්චර් මේ කවුරු හරි කැමති නම් යමක් කියන්න හරි ප්‍රශ්නයක් අහන්න හරි මාෂ්ගේ. අපි කාල වේලාවක් හරි නේද වාසිකා? right. එහෙනම් අපි ඊළඟ thank you very much මාෂි. මේ ඔයාලට මොනවා හරි ඔව් මාව ඔයාලට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් I'm very happy to get connected. right. එහෙනම් thank you. අපි ඊළඟ ප්‍රසන්ටර් අවස්ථාව දෙමු. ඒකට දෙන්නෙක් ඉන්නවා අපිට KC රංගන සහ HK දොරකපිටිය. කවුද දන්නේ ප්‍රසන්ට් කරන්නේ? චරිත් රංගන කියන කෙනාද? ඔව්. right. ඔව් මැඩම්. right. ඔව්. එහෙනම් එයාගේ මාතෘකාව තමයි දරිද්‍රතාව පිටදැකීම සඳහා කාන්තා සල්බල ගැන්වීමේදී ශුද්‍ර මූලකරණය තුළින් ඔවුන්ගේ සමාජ ආර්ථික යහපැවැත්ම කෙරෙහි සිදුව ඇති බලපෑම. හරි. රංගන ආයෙත් ප්‍රසන්ට් කරන්න. මගේ ස්ක්‍රීන් එකේ ෂෙයා වුණාද දන්නේ නැහැ. ආව හෙනවද? එහෙනම් රංගන ගෝලේ. මේ මගේ ස්ක්‍රීන් එකේ ෂෙයා වෙනවද දන්නේ නැහැ මැඩම් නේද? නෑ ෂෙයා වෙන්නේ නැහැ තාම. මම ෂෙයා වෙන්න දැම්මා මැඩම්. කමක් නෑ නේද? ඒ කියන්නේ වෙලාවකට ලොකු බෑන්ඩ්විඩ්ත් එකකුත් අවශ්‍යයි නේද? කමක් නෑ. ඔහොම ප්‍රසන්ට් කරමු නේ. හරි. සුබ සන්ධ්‍යාවක් සේරනවා. මේ මගේ නම කේෂාන් චරිත් රංගන. මම සහ මේ GH කේතුමාල් කියන අපි දෙන්නත් එකතු වෙලා කරන්නේ අපේ මාතෘකාව තමයි පරිශ්‍රණ මාතෘකාව විදිහට අපි ගත්තේ දරිද්‍රතාව පිටදැකීම සඳහා කාන්තා සල්බල ගැනීමේදී ශුද්ධ මූලිකරණය තුළින් ඔවුන්ගේ සමාජාත්මක යහපැවැත්ම කෙරෙහි සිදුව ඇති බලපෑම කියන මාතෘකාව. මේක ලංකාවත් එක්ක ගනිති බොහොම කාර්යීය මාතෘකාවක් විදිහට තමයි අපි දැක්කේ. හලෝ ඇහෙනවද? ඇහෙනවා රංගන. ඔව්. ෂෙයා වෙනකම් මම මේ මගේ ප්‍රසන්ටේෂන් එක කරා යන්න. අපේ ඔව් ෂෙයා වෙන්න හරි. ඔව්. මේක තමයි මගේ අන්තර්ගතය. අන්තර්ගතය විදිහට මම ගත්තා පරීක්ෂණ මාතෘකාව, පරීක්ෂණ ගැටලුව, හැඳින්වීම, පරිශ්‍රණ අරමුණු, පරිශ්‍රණ ක්‍රමවේදය, දත්ත විශ්ලේෂණය, සාරාංශය සහ ආශ්‍රිත ගණිතය. ඊළඟට පරිශ්‍රණ ගැටලුවට යන්න. වර්තමානයේ වන විට ශ්‍රී ලංකාව තුළ දරිද්‍රතාවය ඉතාමත් විශාල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ සඳහා පිළියම් සේම සඳහා කාන්තාවන් ප්‍රධාන වශයෙන් ශුද්ධ මූල්‍ය ණය ලබා ගැනීම සඳහා යොමු වෙලා සිටිනවා. ඒ ශුද්ධ මූල්‍යකරණය තුළින් ලංකාවේ කාන්තාවන්ගේ සමාජ ආර්ථික යහපැවැත්ම කෙරෙහි කුමන ආකාරයේ බලපෑමක් ඇති කරනවද යන්න පිළිබඳව අද විශාල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ හින්දා තමයි මේ පිළිබඳව විමසීමක් කරන්න අපිට ඒක මේ පරිශ්‍රණ
මේ විදියට ලබා ගත්තේ. මගේ ප්‍රසන්ටේෂන් එක ෂෙයා වෙන්නේ නැති හින්දා මැඩම් මම එහෙම කරගෙන right යනවා. අපිට share screen share වෙලා තියෙන්නේ move වෙන්නේ නැහැ නේ. හරි. move වෙන්නේ නැහැ මැඩම්. move. හරි. හැඳින්වීම විදියට ගත්තොත් සුද්ධ මූල්‍යකරණය උපත් හා අඩුලාභ ආදායම්ලාභී පුද්ගලයන්ගේ ප්‍රසාය සංවර්ධනය මුදල් තැන්පතු හා බැර ගෙවීම් සේවා හා පුළුල් පරාසයක මූල සේවා සැපීම EDB 2020 තමයි මම ගත්තේ. සුද්ධ මූල්‍ය පිළිබඳ කතිකාවත ශ්‍රේෂ්ඨ කීපයක් ඔස්සේ ගමන් කරන අතර ආර්ථික ගෝලීකරණය දරිද්‍රතාවය හා අවදානම් අවම කිරීමට සඳහා උපාය මාර්ග තාක්ෂණ සයබල ගැනීම මාර්ගයන් සියල්ලම සම්බන්ධයි. ඒ අනුව සුද්ධ මූල්‍යකරණය දරිද්‍රතාවය හා සමාජාර්ථික අවදානම් ආමන්ත්‍රණය කිරීමේ නියමනක් තිබෙනවා. මෙහිදී කාන්තාවන් සයබල ගැනීම ශ්‍රේණි රැකියා පුහුණු කිරීම ආදාය වර්ධනය කිරීම මූලික අරමුණ වුවත් වර්තමාන සුද්ධ මූල්‍යකරණයේදී යහපත් වන ආයතන පැතිගත් හඳුනා ගන්න ලැබේ. ඒ කියන්නේ ආස්ථාවේ ආයතන ගොඩක් සුද්ධ මූල්‍යකරණය යොමුන තිබුණා. ඇත්තටම ඒගොල්ලෝ මේ පිළිබඳව අවධානය යොමු කරන පිළිබඳ ගැටලුවක්. ඒ කියන්නේ බංගලාදේශ මොහොමඩ් යූසුෆ් හඳුනා දෙන්නේ සුද්ධ මූල්‍යකරණය ඇත්තම සුද්ධ මූල්‍යකරණය කියන සංකල්පය අපේ ලංකාවේ ඇත්තටම කරනවද කියන එක පිළිබඳ ගැටලුවක් තියෙනවා. මොකද මොහොමඩ් යූසුෆ් ඒක යොදාගත්තේ දරිද්‍රතාවයේ පිටතින්න කියලා තමයි ඒක බංගලාදේශයේ කුපල් වෙනාට යොදාගත්තේ. නමුත් ලංකාව වෙනකොට ඒක අනිත් පැත්තට වෙලා තියෙනවා. ලංකාව වෙනකොට දරිද්‍රතාවයට ප්‍රධාන හේතුවක් තියෙනවා මේ සුද්ධ මූල්‍යකරණය. මේකේ මූලික අරමුණ විදිහට අපි ගත්තේ දරිද්‍රතාව පිළිබඳව සඳහා කාන්තාවන් සයිකෝලොජිකල් සුද්ධ මූල්‍යකරණය තුළින් ඔවුන්ගේ පෞද්ගලික ඇතිවෙන සමාජ ආර්ථික බලපෑම අධ්‍යයනය කිරීම. ඒ යටතේ උදාහරණ දෙකක් ගත්තා සුද්ධ මූල්‍යකරණය ලබා ගැනීම යොමු වීමට හේතු අධ්‍යයනය කිරීම. පෞල් කෙරෙහි ඇති කරන සමාජ ආර්ථික බලපෑම අධ්‍යයනය කිරීම. ඒ සඳහා අපිට දෙන්න පුළුවන් සුදුසු නිර්දේශන ඉදිරිපත් කිරීම. මේ පරීක්ෂණයේදී අපි පරීක්ෂණ ක්‍රමවේදයේ විදිහට මිශ්‍ර පරීක්ෂණ ක්‍රමවේදය භාවිත කරගත්තා. ඒකෙදි අසම්පාදිත නීතිය හා හිමගෝල නීතිය ලබා ගැනීමට කටයුතු කරා. ඉතින් හිමගෝල නීතියේ සිත් මූල ලබා ගැනීම සඳහා යොමු වී සිටින කාන්තාව 50 දෙනෙකුගෙන් විස්තර ලබා ගැනීම තමයි මේ පරීක්ෂණය අපි සිදු කරනු ලැබුවේ. මේක පරීක්ෂණ සඳහා පසුබිම් අධ්‍යයනයේ කියන කාල දිස්ත්‍රික්කයේ දැලිවිට පාටිස්පල් බල ප්‍රදේශයේ විස්තර තමයි අපි ගත්තේ. ගත්ත එකතු කිරීම සඳහා රැස් කිරීම සඳහා ආකෘතිමය වශයෙන් සම්මුති සාකච්ඡා අපි කරා. ඒ කියන්නේ ගෙදරම කියලා කට්ටියත් එක්ක කතා කරලා විස්තර ගත්තා. ඒ වගේම ඒ සම්බන්ධව එක කට්ටියත් එක්ක කතා කරලා ගත්ත නිරීක්ෂණ, ඒ වගේ ප්‍රශ්නාවලිය වගේම අපි තොරතුරු ලබා අපි තොරතුරු දක්ව විශ්ලේෂණය කිරීමේ ප්‍රමාණාත්මක හා ගුණාත්මක එකම එක්ස්පීරියන්ස් උදාහරණයක් හා තේමාත්මක විශ්ලේෂණයක් නෙමෙයි. දත්ත විශ්ලේෂණයේදී වයස් ණය ලබාගත් කට්ටියගේ වයස් සංයුක්තය ගැන අදහසක් ගන්නවා. මෙන්න මේ විදිහට තමයි ඒ කට්ටිය ණය අරන් තිබෙන්නේ. ඒ කියන්නේ 60කට වඩා ඉක්සක් මොකද 30ක් අවුරුදු 30ක් 40ක් අතර වයසක තමයි පසුන්නේ කාන්තාව. ඒ අතර අපි දැක්ක අවුරුදු 20ක් 30ක් අතර කාන්තාවන විශාල ප්‍රමාණයක් දැක්ක සුද්ධ මූල්‍යකරණය සඳහා යොමු වෙලා තිබෙනවා. අධ්‍යාපන මට්ටම අපි දැක්ක දෙයක් තමයි අධ්‍යාපන 6ක් 10ක් අතර මට්ටමේ අධ්‍යාපන මට්ටම ලක්ෂපත්යේ තමයි ගොඩක් ලෝන් අරගෙන තිබුණේ. ඒ කියන්නේ අපි සමස්තයෙන් ගත්තොත් K ඉඳන් 10 වෙනකන් අධ්‍යාපන ලබපු කට්ටිය 76ක් විතර ලෝන් අරගෙන තිබුණා. මේ ණය මුදල් අරගෙන තිබුණා සුද්ධ මූල්‍යකරණය. අපි අපේ පරීක්ෂණවලින් හොයාගත්ත තොරතුරු අනුව කාන්තාවන් ණය ලබා ගැනීමට හේතු ගොඩක් බලපානවා. ස්වයං රැකියාව ආරම්භ කිරීම, දරුවන්ගේ උසස් අධ්‍යාපන කටයුතු සඳහා යොමු කිරීම, හදිසි අස්වැසිකත්වවලට, වැඩි මුදලට පොලිය කිරීමට, විවාහ උත්සව කටයුතු වලට, ඉදිරියට හේතු වලට. ඔයිට අමතරව
විශේෂ කර්මත්වයකට සම්බන්ධ කරලා මෙම කාන්තාවන් සුද්ධ මූල්‍යයට ලක්ෂණා තියෙන්නේම වැඩි හරියක් ණයක් ගෙවන්න මේ ණය ආරම්භය. ඒකයි මේ පැත්තේ ගොඩාක් සුද්ධ මූල්‍ය ක්‍රමයේ තුලින් ගැටලුකාරී තත්ත්වයක මුහුණ දීලා තියෙනවා. ණය මුදල් ලබා ගැනීම හේතුවේ මේ කාන්තාව මුල් දෙන්නකොට විශාල ගැටලුකාරී තත්ත්වයන් අපිට ඒ විදිහේ ඉහළ පොලිසිකල් ගෙවීමට නොහැකි වෙන මූල්‍ය ඇතිගෙන විදාරයේ තර්ජනාත්මක තත්ත්වයන්ට ලක් වීම නිවසතුල ගැටුමක් වීම මානසික කාර්ය තත්ත්වයන් සේවිතී රසාය ගැනීම බිඳු සංචරයන් ලක් පොද කිව්වොත් මෙන්න ආයතනවල නිර්ධාරී දේවල් වල මොනවා කිව්වොත් කියන කොට කාන්තාවන් විෂාදයේ ලක්ෂණ කරන්ට එන සුද්ධ මූල්‍ය කර්තය සම්බරට ගිහින් තිබුණු ආකාරය ඇතර සුබදායක නොවන විදිහට අපිට තියෙනවා. සාරාංශයක් විදිහට ගත්තොත් බංග්ලාදේශයේ මුහුදු යුනිවර්සිටි හඳුන්වා දෙන ග්‍රාමීය බැංකු ව්‍යාපාරයේ නියමන ආරම්භකනේ දුප්පත් නිසා දුප්පත් තමයි මුදවාගෙන. නමුත් උත්තර වර්තමානයේ සංස්ථාවේදී මේ තත්ත්වය මුලදී මම කියපු විදිහට බොහොම වෙනස් වෙලා තියෙනවා. ඒක අපේ රිසර්ච් එකේ අනාවරණයක්. දුප්පත් මිනිසුන් තවත් දුප්පත් කරන තත්ත්වයක මේ සුද්ධ මූල්‍ය කර්තය ලක්ලා තියෙන්නේ අපේ පරීක්ෂණ මගින් තහවුරු වෙනවා. මොකද මේ ඒ කට්ටිය ණය ගන්න තත්ත්වයකට වඩා තවත් පන්සන්ක වුණ අදදාන තත්ත්වයක මේ සුද්ධ මූල්‍ය තත්ත්වයෙන් සිදු වෙලා තිබෙනවා. සුද්ධ මූල්‍ය ආයතන වල පොලි අනුපාතය න්‍යාමනය කිරීමට අධීක්ෂණය කිරීමට ධර්මවත් කිරීම ආදින් අවස්ථාවක් අපි මොනවා ගත්තා. ඒ සම්බන්ධව අපේ පරීක්ෂණ තුනේ අපි නිර්දේශනයක් දෙන්න පුළුවන්. ඒකදී අපි මේ නිර්දේශ යෝජනා කරන සුද්ධ මූල්‍ය සාමාන්‍ය න්‍යාමනය ප්‍රදේශ අතර ඒවායේ ක්‍රියාකාරකම් පාදයක් වෙයි. සුද්ධ මූල්‍ය ශ්‍රේෂ්ඨ සඳහා නම් ආර්ථික නීති හා සිතුවාසි ස්ථාපිත කළ යුතුයි. දැනටමත් සුද්ධ මූල්‍ය සඳහා මේ රාජ්‍ය නීති රෙගුලාස් තියෙනවා. ඒ වුණත් ඇත්තටම මේක ක්‍රියාත්මක වෙනවාද කියන කිසිම ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඇත්තටම 120ක් 30ක් කියන පොලි ප්‍රතිශතයක් ඒගොල්ලෝ සුද්ධ මූල්‍ය වලට අය කරනවා කියලා කිව්වට ඇත්තටම අපි ඇත්තටම බලුවොත් ඒක ඇතුලේ 70 75කට වැඩි පර්සන්ටේජ් එකකින් ඒ කට්ටිය සංගවිච්ච පොලි විතර කය කරන එක අපිට තහවුරු වෙනවා. රාජ්‍යාංශය තුළ පහසු සම්මේලනයක් ඔස්සේ ණයකට ලබා දීමේ සුද්ධ මූල්‍ය ණයතනුවක් නැතිව ගැටලු අවම කරගන්න පුළුවන්. මහජනතාවට සුද්ධ මූල්‍ය පිටමත විධිමත් දැනුවත්තාවක් ඇති කිරීමට මේක අවම කරගන්න පුළුවන්. දරිද්‍රතාවය පිටකීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග හා ප්‍රතිපද සකස් කිරීම සුද්ධ මූල්‍ය මත ඇතිවන ගැටලුකාරී තත්ත්වයන් මගහරවා ගැනීමට තවත් උපකාරී වෙනවා. මේ සඳහා අපි ආශිත මන්ත්‍ර විදිහට මේක භාවිතා කරා. බොහොම ස්තුතියි. Thank you රංගන. ඉතාම කාලේ මාතෘකාවක් කියලා හිතනවා. ඒ වගේම මේ විශාල ප්‍රශ්නයක් නේද රටේ දැන් පවතින තත්ත්වය. ඉතින් කියන්න ඕනේ මේ මම නිකන් සාකච්ඡාවක් පටන් ගැනීමක් වශයෙන් මම ප්‍රශ්නයක් අහන්නම් ගන්න. එතකොට ඔයා මේ රිසර්ච් එකේදී ඔයා බැලුවද කොහොමද මේ රාජ්‍ය බැංකු ආයතන මේකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එකයි. දැන් ශුද්ධ මූල්‍ය කියන එක ඒක වෙනම ආයතන ආයතන වර්ගයකින් මේක සිද්ධ වෙන්නේ. ඒතර බැංකුත් මේකත් එක්ක සිද්ධ වෙනවද කොහොමද? ඔව් මැඩම් මාස්ටර් දැනට මැඩම් RDB එක මකින් ලෝන් ඒ විදිහටම ලෝන් දෙන්න පටන් අරන් තිනවා RDB බැංක් එකේ රුල් සංගත බැංකුව. ඔව් මේ නැත්තම් දුන්නේ මූල්‍ය ආයතන තමයි මේ නැත්තම් කරන්නට ණය දුන්නේ. ඒක නිසා ඒ කට්ටිය මඩම 130ක් 125ක් කියලා පටන් ගත්තට ඇත්තටම ඒගොල්ලෝ අතර තියෙනවා 70ට 80ට වඩා ඉහළ ප්‍රතිශතයක් හැංගිලා. ඒක ඒගොල්ලෝට තේරෙන්නේ නැහැ සාමාන්‍ය මිනිස්සුන්ට ඩොකියුමන්ට් චාර්ජස් කියනවා එහෙම කියලා ගොඩක් චාර්ජස් එකතු කරලා තියෙනවා. හැබැයි රජයෙන් ඊට අමතරව ලෝන් ගැන සුද්ධ මූල්‍ය ණය ගැන තාම අවධානයක් යොමු කරලා නැහැ. ලොකුවට අවධානයක් යොමු කරලා නැහැ.
සමෘද්ධිය හරහා නම් මැඩම් දැනට ලෝන් එහෙම ඉෂුව කරනවා. ඒකත් මැඩම් යම්කිසි පිරිසකට පමණයි සීමා වෙච්ච නිසා අර ආයතන හරහා තාම මේ ණය ගන්න කාන්තාවන් යොමු වෙලා ඉන්නේ. ඔව් මට මේ ඔයගේ උත්තරේ මට පැහැදිලි වෙන කාරණයක් තමයි ඒ කියන්නේ පළවෙනිම කාරණේ මම හිතන්නේ අපි සාක්ෂරතාව ඉතා ඉහළ සාක්ෂරතාවයක් තියෙන රටක් වුණාට අපිට ඉකනොමික් ලිටරසි කියන එක එච්චර අපේ ඉකනොමික් ලිටරසි එක අඩුයිනේ. ඒ කියන්නේ ඒකත් හේතුවක් කියලා මට හිතුණා. දැන් 6 කියලා අවුරුදු ඒ කියන්නේ grade 10 වෙනකන් ඉගෙන ගත්ත අය ඇතුළේ ඒ කණ්ඩායම තමයි විශාල වශයෙන් ශුද්‍ර මූල්‍ය අරන් තියෙන්නේ නේ. ඉතින් ඒ විදිහ මොනවද ඒවට කියන්නේ ෆැක්ටර්ස් තව වට එකතු කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා රිසර්ච් එක තවත් සාරවත් කරගන්න නේද? ඒ කියන්නේ දැන් කොහොමද රාජ්‍ය නැන්දිහත් වෙන්නේ නැත්තේ කියන එක. එතකොට ඇත්තටම මේකේ වල්නරබල් කමියුනිටි එක වෙන්නේ කාන්තාවන්. එතකොට රජයේ අපි ලංකාවේ ඉකනොමි එක හිතුවොත් ඉකනොමි එකට වැඩිපුරම ඉන්කම් ජෙනරේට් කරන්නේ ඩොලර්ස් ලංකාවට ගේන්නේ කාන්තාවන්. එතකොට මේ කාන්තාවන් කුලකයට කොහොමද මේ විදිහ නේද ඒගොල්ලන්ව ඒක පැහැදිලි නේද? ඒගොල්ලන් වල්නරබල් නැත්තම් බොහොම අමාරු කණ්ඩායම් ඒ අමාරු නෙමේ වල්නරබල් කියන එක තේරුණා නේද? වල්නරබල් කණ්ඩායමක් හැබැයි එතකොට මේගොල්ලන්ට මොන විදිහ ආරක්ෂාවක් සහ රැකවරණයක්ද රජය විසින් ගෙනල්ලා තියෙන කියන එක ප්‍රශ්නයක් නේද? ඔව් මැඩම් මේ විශේෂයෙන් මැඩම් අර මූල්‍ය ආයතන වලට යොමු වෙන්න හේතුව රජයේ හා පෞද්ගලික වෙනත් බැංකු වලින් ඉල්ලන ඩොකියුමන්ට්ස් එහෙම ඇත්තට මේ සාමාන්‍ය කාන්තාවන්ට අපය ගන්න බෑ. ඒ කට්ටිය ඉල්ලන ලොකු ඩොකියුමන්ට් ප්‍රොසෙස් එකක් එක්ක යනකොට ඒ කට්ටියට ඉක්මනින් ගන්න ඕන හින්දා තමයි අරවත් එක්ක කොච්චර පොලි වැඩි වුණත් යොමු වෙන්නේ. ඕකට ප්‍රොසෙස් එක පොඩ්ඩක් අඩු කරලා ගවර්න්මන්ට් එකෙන් සහනයක් දුන්නොත් ගොඩාක් හොඳ තැනකට සුද්ධ මූල්‍ය ගෙනියන්න පුළුවන් කියලා අපට හිතෙනවා. ඔව් නෑ ඒක ඇත්තේ ඔයාට හිතෙන්නේ ඔයගේ රිසර්ච් එකකින් ඔයාට හම්බෙලා තියෙන දත් අනුව මම හිතන්නේ ඒක හරි හොඳ රිසර්ච් එකක්. ඔයා තව චුට්ටක් වෙන සාධකත් එක්ක තවත් කම්බයින් කරොත් ඒ කියන්නේ කොහොමද ලිටරසි රේට් එක මේකට බලපාන්නේ වගේම මොකක්ද මේ රාජ්‍ය ආයතන වලින් සිද්ධ විය යුතු දේ සහ මේ ඉකනොමික් ලිටරසි නේද? ඒ වගේ දේවල් සම්බන්ධ ගත්තොත් මේක තවත් රිච් පේපර් එකක් බවට පත් කරගන්න පුළුවන්. සහ ඒක පොලිසි හැදීමේදී නේද? අපේ රාජ්‍ය ප්‍රතිපත්ති හැදීමේදී පාවිච්චි කරන්න පුළුවන් හොඳ සජෙෂන් එකක් ඔයාලට ගේන්න පුළුවන්. එහෙම අවස්ථාවක් තියෙනවා. රයිට්. අපි හිනා අනික් අයගෙන් අහලා බලමු තව කවුට හරි අදහස් ප්‍රකාශ කරන්න කෙනෙක් ඉන්නවද රංගන එයාගේ පේපර් එක දියුණු කරගන්න හරි මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් රංගන ඒ පේපර් එක රංගනගේ ප්‍රසන්ටේෂන් එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැති බවයි. එනි අපිට මොන හරි කියන්න ගියත් නෑ. right. thank you. එහෙනම් අපි ඊළඟ පේපර් එකට යමු වෙමුද අපිට ඇතිද මොන හරි රංගන වාට අහන්න තියෙනවද ප්‍රශ්නයක්? ඔඩියන්ස් එකෙන් හරි වෙන එහෙම නෑ. right. එහෙනම් අපි ඊළඟ ප්‍රසන්ටේෂන් එකට යමු වෙමු. ඒක ඉංග්‍රීසි ප්‍රසන්ටේෂන් එකක් රංගන ස්ක්‍රීන් ෂෙයා එක නවත්තනවාද? රංගන ස්ක්‍රීන් ෂෙයා කරන එක නවත්තන්න පුළුවන් නම් හොඳයි. thank you. ඊළඟ ප්‍රසන්ටේෂන් එක MTDRH Aryaratna and HMA Skera. They will be talking about suppression and marginalization of women. May I know who will be presenting? I'm sure the both are not presenting, right? Are they not here? Oh, that's a shame, isn't it? Right. Then let's see. I mean, we can contact them and see whether they are coming. Until such time, we'll move on to the next presenter, MGBID Vijayaratna. Her presentation, she's also from, I assume that it is a she, I'm sorry.
from Department of Demography. It's about permanent celibacy among women, contribution of demographic, social and economic factors in Sri Lanka. Over to you, Ishara. Thank you, madam. Madam, can I start now? Yes, please. And we can see the slides and we can hear you very well. Okay, thank you, madam. Good evening, all of you. I'm Ishara Dilrukshi from University of Colombo. Today, my presentation is the topic of permanent celibacy among women, contribution of demographic, social and economic factors in Sri Lanka. Today, my presentation compiled in this order. First, I hope to discuss the background of the study, then objectives and methodology of this study, then findings of my study, and finally the conclusion part. In the background part, I would like to discuss, according to the Caldwell in 1992, marital status is a topic of great interest to social scientists, for it is fundamental to the formation of the family and the central institution of society. In Asia, there has been considerable evidence of rises in the female age at marriage, contributing to decline in fertility and to a large extent preceding declines in marital fertility, especially in East Asia, but also in Southeast Asia and South Asia too. Sri Lanka has been an outstanding example of such changes because of its early marriage, particularly of the women, and low levels of celibacy. But as the age at marriage is rising, it is possible to identify an increase in the permanent celibacy in Sri Lanka too, as in the southern Asian countries. Then we discuss about the permanent celibacy. Permanent celibacy can be defined in several ways. The general idea is that celibacy is the state of voluntarily being unmarried, sexually abstinent, or both, usually for religious reasons. It is often in association with the role of a religious official or devotee. Apart from that, permanent celibacy can be defined sociologically and demographically. So that I use the definition of Engelon and Kohn in 2003 for my study. Then I can say, according to them, permanent celibacy is defined as still being single at the time of death and having survived at least until age 50. And also, according to the World Fertility Survey 2019, permanent celibacy is defined as still being single at the end of the reproductive period. When I discuss about my study, it is focused on permanent celibacy in Sri Lanka. Permanent celibacy is defined by referencing to marriage. It is the condition where a person is never married, or more precisely of a person who has never been involved a legally constituted union of men and women. However, not all persons or adult persons who are never married are considered as celibate. Then my abstract focused on the demographic, social, economic status of permanently celibate women in Sri Lanka. Now I discuss the objective of my study. The main objective of my study is to examine the demographic, social status and economic factors of permanently celibate women in Sri Lanka. Now I move to the methodology of my study. This study is based on secondary data from the Sri Lanka Household Income and Expenditure Survey conducted in 2016 by the Department of Census and Statistics. The Household Income and Expenditure Survey in 2016 covered all 25 districts in the country. The total sample size 25,000 housing units is resulted at the end of the sampling processes, and this sample represents the whole country in different probabilities depending on the different sample sizes allocated for the selection domains. In the Household Income and Expenditure Survey in 2016, 21,756 housing units were made the total sample. In the sample, this study is focused on never married women in the 50 to 54 age group. There were 2,834 women in the age group of 50 to 54, which is considered when analyzing the permanent celibacy, and 123 women are classified as never married. Those 123 women are taken as the sample of my study. Let's talk about the findings of my study.
As noted, this study focuses on never married women who are in the age group of 50 to 54. Therefore, the main demographic characteristics of the sample, as example, age and sex, are pre-identified for sample selection. Apart from that, an analysis of socio-demographic and economic characteristics, namely ethnicity, religion, district, relationship to the head of the household, level of education and economic status is being done in this section. When I discuss about the permanently celibate women by ethnicity, the sample of celibate women represent this ethnic contribution of the country, with the highest percentage being Sinhalese, followed by Sri Lankan, Tamils and more. More importantly, data from the 2012 census shows that the majority of never married women that belongs to the age group of 50 to 54 are Sinhalese. According to this study, 78% of the women who can be categorized under permanent celibacy are Sinhalese. And also, apart from that, 19% are Sri Lankan Tamils and 1% are more. Although the majority of permanently celibate women in terms of ethnicity is Sinhalese, the situation is different when studying the permanently celibate women in the age group of 50 to 54 by ethnicity. According to the table, out of 2090 Sinhala women in the age group of 50 to 54, 92 women are never married. Accordingly, 4.4% of Sinhala women are permanently celibate. Similarly, 4.3% of the Sri Lankan Tamil women are never married. Also, out of 105 more women who are never married, then 3.8% of more women are permanently celibate. Thus, when an ethnic comparison is done based on the proportion of never married in a particular ethnic group to the total women in the same ethnic group, the proportions are similar for Sinhalese and Sri Lankan Tamils, while it is a little less among than Moors. Out of the 123 women who are permanently celibate in relation to divided according to the major ethnic groups like Sinhala, Sri Lankan Tamil and more. Now I discuss the permanently celibate women by religion as a proportion of total. Among the demographic status, religion is paramount. According to household income and expenditure survey in 2016, in Sri Lanka, 66.8% of the respondents are Buddhist, while 15.9% of them are Hindus. Apart from that, 9.8% of them are Catholics and 7.6% of them are Islamic. In focusing on the permanently celibate 123 women by religion, 72% of them are Buddhist and 16.3% are Hindus, while 9.8% are Catholics. However, when religious composition of the celibate women are taken as a proportion of the total women in the 50 to 54 age group, depicts a different picture. There are 1,955 Buddhist women in the 50 to 54 age, and 4.1% of them are never married. When the never married women proportion in each religious category are considered, the highest proportion is observed among the Christian or Roman Catholic, followed by Hindus. Then literature shows that the Catholics choose not to get married based on their religious reasons. According to Manual 1989, sometimes based on their religious beliefs and ideologies, women decided not to get married, considering marriage as a barrier to their religious activities. When I discuss about the permanently celibate women by districts, in the Department of Census and Statistics in 2012, shows the Colombo district is the most densely populated district in Sri Lanka. Also, the highest in migration districts is the Colombo district. Also, Ortega in 2014 shows migration is a major factor influencing women not to get married. Then, according to the household income and expenditure survey in 2016, the highest percentage of permanently celibate women is found in the district of Colombo. As a percentage, it is 20.3%. Other than that, high proportions can be observed in the districts of Kandy 9.8% and Galle 8.1%.
like that. A smaller number of respondents can be seen in Matale, Mana, Vaunia, Mulattiu, Ampara, and Monragala. Thus, according to this information, most unmarried women between the ages of 50 to 54 are found in the Colombo district. Employment can be cited as the migrating to Colombo district for employment. In addition, the Colombo is the district with the highest rate of literacy. Research has shown that economic conditions and employment opportunities have a direct impact on women not getting married. The high proportion of never married in Colombo districts could be due to many unmarried women migrating to Colombo for employment. When we discuss about the relationship to the head of the household, then households are formed with marriage, and in the Sri Lanka context, the head of household is usually a male. Women become heads of household at widowhood, divorce, if or they are never married. You can see the figure, the relationship of women with permanent celibacy to the head of the household. Among permanently celibate women, the highest proportion of them live as family relatives, like 43.1%. There are 33.3% who report as a son or daughter of the head. In Sri Lanka, forming of households by the unmarried, especially unmarried women, are rare. However, all the unmarried women who remain with their parents may succeed to household headship at the death of parents. And also, as Vitanage 2015 notes, since Sri Lanka is patriarchal society, women are less likely to be found as head of the households. For this reason, only 20.3% of unmarried women in the age group of 50 to 54 are heads of the household. As noted above, the percentage living as other relatives in the family is high. The situation is especially important when focusing on population, aging, and social security. It is important to pay more attention on the social security status of the unmarried women. When they are reached old age in Sri Lanka, the family is still the major care provider for the elderly as well as the unmarried. Now I discuss the permanently celibate women by level of education as proportion of total. According to this table, it is clear that there is a higher percentage of women with a permanent celibacy among women who have received a higher education than other women. Also, the proportion never married women and the level of education has an inverse relationship. Accordingly, among the women who have passed the GCE A level, like 5.6% are permanent celibate, and the table shows there are 3.8 and 2.4 for those who have passed grade 6 to 10 and 1 to 5 respectively. Then Caldwell 1992 showed that the mean age at marriage increases as women get higher education. Therefore, with the increase of the age at marriage, it has a positive effect on the practice of permanent celibacy. It can be understood that women are deciding not to get married in order to increase their educational opportunities. Accordingly, the attainment of higher education opportunities for women may have an effect for the increase in permanent celibacy among women. Now I discuss the economic situation, economic characteristics of permanently celibate women. The economic characteristics of the permanent celibate women were analyzed through the factors such as economically active women, nature of economic activities, and income status. According to Household Income and Expenditure Survey in 2016, 44.7% of the celibate women are engaged in the economic activity, but 55.3% of the respondents are not engaged in any economic activity. Therefore, it is important to pay more attention to the fact that the majority of women in permanent celibate do not engage any economic activities. It is directly affect to the future dependency. You have 5 minutes more.
Okay, thank you, madam. In studying the relationship between the nature of economic activity and the permanent celibacy, it is important to study the contribution of economic activity to women staying single. Several studies on the permanent celibacy have shown that the economic factors influence women not to marry until the end of their reproductive age. Accordingly, in order to stabilize the economic situation and to get job promotion, it is pointed out that considering marriage as an obstacle, they remain unmarried. According to Household Income and Expenditure Survey in the study of permanent celibacy, the majority of women with the permanent celibacy are economically active, and so involvement in economic activities can be considered as a positive effect on women of not getting married. 44.7% of never married women in the age group of 50 to 54 are economically not active. This can be pointed out as a significant condition when talking about the permanent celibacy. Sociological researchers on the permanent celibacy claim that money is a powerful factor on marriage. They further point out that since marriage is often dependent on social and cultural factors, it is decided to delay or not to get married due to problems with sufficient income or dowry. In conclusion, I would like to say in demography, permanent celibacy is measured by the proportion of persons who have never been married at the age 50. Then number of women who are permanently celibated in Sri Lanka, Tamils age 50 to 54 is similar to the figure given for Sinhalese among the Moor. Although the majority of Sri Lankans are Buddhist, the proportion of never married among the women aged 50 to 54 are higher among Catholics. Moreover, permanently celibate women among Hindus are also more common than Buddhist. Therefore, in terms of religion, it is more common for Catholic women to be permanently celibate. Among the women aged 50 to 54 who have received an education like no schooling, no one can be identified as permanently celibate. As the level of education increases, parallelly the number of women who are permanently celibate increases. Accordingly, it is possible to identify that among the women who have received higher education, there is higher probability for being permanently celibate. My study opens up a discussion on permanent celibacy, which has not been studied in detail in the country, indicate that studies should be done on the research for women to become celibate. This study attests the such as social and demographic factors directly influence the determination of the marital status of a women. In conclusion, it's a crucial factor to point out the importance of paying attention to the above facts in achieving the development goals of a country. Thank you so much. Thank you. Sorry. Thank you very much for that interesting presentation with lots of statistics and survey information. Shall I start? Two questions. First, Ishara. May I know around what time, since I'm a historian, I have to ask a very historical question, right? Around what time the surveys, now you pointed out to household survey, household and income survey, around what time the category of celibacy came into the surveys, the national surveys? Madam, I tried to collect data from census data in 2012, but I can't get some information because they said it's a very big process. I tried, I tried 3 times or 4 times. I'm unable to collect the census data. That's why I chose the household income and expenditure survey, yeah. madam. I'm asking that question in order to problematize the category of celibacy. Isn't it interesting to know at what time celibacy became a, like when the census started, like at the very beginning during the colonial period in 1871, it is very much about, it's a governing process, right? The colonialists wanted to ensure that they know the details of the people who they govern, right? The Thompus were earlier there in order to govern the space, land mass, right? So then the census came in
in order to understand what kind of people we are controlling, right? So during the British time, it was India and Sri Lanka and Ireland. In 1871 was the first modern census took place. So it is interesting to know, likewise, Dilshara. So then there are lots of categories about different nationalities in census. How did they, categorize different people? For example, Vedas and things like that. So historians have looked into such things. So I would like you to look at what point celibacy came in as a category, for one thing, right? In order to improve your research, and also to think of, why I say why it becomes a category, because of the fact that celibacy doesn't. I mean, celibacy has a lot to do with the population increase, isn't it? So then to understand that demography in that, the population increase and what kind of a, labor population we are going to head into, kind of projections can be done if you really understand, if you really see at what point celibacy became a category. Do I make sense to you, Ishara? Yes, madam. I think when we discuss about the marital status, Yeah, it's important to identify the permanent celibacy also. We know the fertility, we calculate the fertility means reproductive age like 50 to 49. Then they are not trying to get married. We can't discuss about the fertility also. okay. And how about, and my other question is about LGBTQ community. Yes. How do you relate them into the surveys on celibacy? How do they categorize them? Because sexual relationship is part of, I mean, if not having a sexual relationship is what celibacy is, right? It's not Yes. just marriage. Marriage is an institution. Yes, madam. Then when we consider about in Sri Lanka, we can't ask, no, do you have any sexual activities like that? No, we can ask, why not? No, no, madam, we can't get any, my field is demography, madam. Then we, then we get some quantitative data also. Then, I think we cannot have the quantitative, like how many times, then I think yes, what is it that we can't ask? How many times? I don't know. Yeah. Go ahead, I'm listening to you. It's interesting to have this conversation. Yeah. Okay, madam. No, madam. When we calculate the permanent celibacy or marital status, we consider the age at marriage. Then we can't get sexually abstinence or sometimes. Yeah, that is what. How do you compute the number of people who are celibate? And it is mainly women that you're focused on. You have focused on. Am I right? Yes, madam. I get never married women at the end of their reproductive age span. It means I get some details, 50 to 54 age group. Right, until that time, people who have never gotten married. Okay. Yes, madam. Right. So, but then if you look at the word celibacy in an encyclopedia, it talks about people who didn't have any sexual relationship, isn't it? Yes, madam. So say, for example, LGBTQI community, they have a sexual relationship. They are very specific about their sexuality. So then where do you place them? Madam, LGBTQ society එක මෙතනට කියන්නේ සාකච්ඡා කරේ නැහැ. අපි අරගත්තේ සාමාන්‍යයෙන් අවුරුදු 7 මේ අපිට අරගත්ත තේරුණා. ඒක මට තේරුණා. මම අහන්නේ ඇයි ඒගොල්ලන් සාකච්ඡාවට භාජනය වෙන්නේ?
නැත්ති කියලා. මැඩම් මෙතන මම ෆෝකස් කරේ මැඩම් ඒ කියන්නේ ඒගොල්ලෝගේ රීප්‍රොඩක්ටිව් ඒජ් ස්පෑන් එක අවසාන වෙනකලුත් විවාහ වෙලා නැති කට්ටිය මොකද අපි හරි ඒකත් මට තේරුණා. ඉතින් විවාහයෙන් විතරක් නෙමෙයිනේ ලිංගික ඇසුරක් තියෙන්න ඕන සාධකේ. ඔව් මැඩම් අර අපි කියන්නේ ප්‍රජාවිද්‍යාවේදී අර පමණයි. ඔව් ඒ කියන්නේ මැඩම් දැන් සෙක්ෂුවල් රිලේෂන්ෂිප් එකක් තියනවාද නැත්නම් තිබුණ කියන විවාහයට කලින් තිබුණාද නැද්ද කියන එක අර අපිට ඩේටා වලින් අරගන්න විදියක් නැහැ මැඩම්. එතකොට කියන්නේ විවාහ වෙලා නැති අවුරුදු 50 වෙනතුරුත් නැත්නම් අවුරුදු 49 වෙනතුරුත් විවාහ වෙලා නැත්නම් ඒගොල්ලෝ තමයි කන්සිඩර් කරේ මැඩම්. ඒ කියන්නේ අර වර්ල්ඩ් ෆර්ටිලිටි සර්වේ එකේදී අර ඒගොල්ලෝ දාලා තියෙනවා මැඩම් මේ ඒගොල්ලෝ මේ රීප්‍රොඩක්ටිව් පීරියඩ් එක ඉවර වෙනකන් වෙනස් කියන්නේ වෙන මේ විවාහ වෙලා නැති කට්ටියව පූර්ණ බ්‍රහ්මචර්යාව රකින්න කාන්තාවන් විදිහට ගන්න පුළුවන් කියන එක. ඒක තමයි මැඩම් මම ඩෙෆිනිෂන් එක විදිහට අරගත්තේ. ඒකේ මට හිතෙනවා ඉෂාරා ඩෙෆිනිෂන් එකේ පුංචි ප්‍රශ්නයක් තියෙනවා කියලා. අපි ගැඹුරින් හිතලා බැලුවොත් ඒ කියන්නේ fertility survey එක ගත්තොත් fertility is about you being able to produce another human being, right? So that is the fertile period. ඒ කියන්නේ ඔයාට ඒ කියන්නේ හැකියාව තියෙනවා ඔයා කරනවද නැද්ද කියන එක choice එකක්, right? අනිත් කෙනාව කියන්නේ whether you want to get pregnant and have a child is a choice. But then it is your fertility period, right? It's all about your reproductive system, isn't it? Yes. And again 50 කියන එක ගන්න ඕගොල්ලන් කාන්තාවන්ට because that is generally the age where we go into menopause, whereas for men it is different, isn't it? Yes. Reproductive systems work in a very different way. මං හිතන්නේ ඔයා ඒව ප්‍රොබ්ලමටයිස් කරලා නැති එකයි ප්‍රශ්නේ ඉෂාරා. ඒ කියන්නේ ඔයා මේ ප්‍රශ්න අහන්න එපයි. දැන් ඔයා පෙන්නපු statistics ටිකේ there are issues that you need to clarify for one thing, and also you have to go deep into the statistics, isn't it? In order to one thing LGBTQI community ko අයින් කරනවා නම් ඒකත් ඔය කියන්න ඕනේ. Okay, I haven't looked at this particular community because then ඔයා මට කිව්වනේ අපිට ඒ ප්‍රශ්න අහන්න බෑ කියලා whether they had any sexual relationship before marriage or එහෙම ඇත්තටම ඔය family planning association එකට ගිහිල්ලා බැලුවොත් they have this kind of information. I am not saying they have done island-wide surveys. I don't know, right? But I'm saying that they have some information about this, about premarital sex. Yeah. So marriage is just an institution. ඒක මම හිතන්නේ නෑ මම දන්නේ මගේ දැනුමට අනුව ඒක මේ marriage එක කියන එක ඒක විවාහය ආයතනයක්. ඒකට ඒ ආයතනයට ලඝු කරන්න බෑ මේ බ්‍රහ්මචාරී කියන celibate කියන category එක. මොකද ඒක deciding factor එක නෙමෙයි ඉෂාරා. Do you get my point? ඔව් මැඩම් මම අර secondary data වලින් කරපු නිසා අර LGBTQ ඒගොල්ලෝ එතනට ඉන්නවද නැද්ද කියන එක අපිට බලන්න විදියක් නැහැනේ මැඩම්. ඒ කියන්නේ මම secondary data වලින් තමයි කරේ. එතකොට household income survey කියන එක household income and expenditure survey ඒකේදී තමයි කියන්නේ ඒකට මේ මම මේ research එක කරන දවස්වල අපිට field එකට covid නිසා field එකට කොනෙත් නැහැ. ඒ නිසා අර ඒකට අර එතනින් තමයි data අරගත්තේ මැඩම්. එතකොට ඉෂාරා data පිළිබඳ කිසි ගැටලුවක් නැහැ. මම මේ කියන්නේ ඔයාලට improve කරගන්න ඔයාගේ research එක. These are the questions that you have to deal with. Okay ma'am. Yes. ඒ ප්‍රශ්න ඔයා දැන් data is just data until you really ask the question. ඔයාලට තේරෙනවද? ඔයා ප්‍රශ්නයක් data වලින් අහුවේ නැත්නම් data නිකන් numbers විතරයි. You have to let the data speak. කවුද ඒක කරන්නේ? The researcher. හරිද? researcherට සිද්ධ වෙනවා data වලින් ප්‍රශ්න අහන්න. එතකොට තමයි ඔයාලට data වලට අර්ථයක් ගේන්න පුළුවන් වෙන්නේ. සිද්ධ වෙනව නෙමෙයි ඒක that's one of the main things that a researcher should do. නේද? ඔව් මැඩම්. Right. Okay. Any more questions? ඊට පස්සේ මම තව දෙයක් හිතුවා ඔයාගේ එකට මේ අහුම් දෙනකොට economically not sound the කියලා. කියන්නේ the ones who are I mean is there a connection between the ones who are not married, unmarried or celibate? Generally they are economically sound.
or generally they are not economically sound. What was the, according to your research, what was the answer for that, Ishara? Ishara? Yes, Oh, ma'am. ආර්ථික වශයෙන් ඒකට sound ද ඒකට established ද නැද්ද? ඒ කියන්නේ මැඩම් මෙතන මම අරගත්තු සාම්පල් එක sample ඇටියට එක? ඔව් ඒගොල්ලෝ ඉකොනොමිකලි ඇක්ටිව් මැඩම්. Active. ඔව් Right? ඇක්ටිව්. එතකොට ඒගොල්ලොන්ගේ level of education එක බලද්දී සාමාන්‍යයෙන් හැමෝම A level කරලා higher A level degree above. Right. ඒක තමයි. ඒතකොට ඒක fact එකක් වෙන්න පුළුවන් වටිනවා marriage වලට, because marriage is an institution where you have a lot of obligations. හැබැයි celibate කියන එකට ඒක fact එකක්ද කියන එක තමයි මගේ අනිත් ප්‍රශ්නේ. මොකද නේද? එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා එතන අපිට තව ටිකක් හාරලා එහෙම නැත්නම් dig කරලා හොයන්න ඕන එකක් එතන. නේද ඉෂාරා? හරි මැඩම්. Right. It's a very good attempt, and I am happy that you kind of explained it further because of the questions that I raised. And any more questions that others who are here that you want to clarify with Ishara? කාට හරි ප්‍රශ්නයක් යොමු කරන්න තියෙනවද ඉෂාරාට? ඉෂාරාගේ රිසර්ච් එක සම්බන්ධයෙන් බ්‍රහ්මචාරී කාන්තාවන් ගැන. බ්‍රහ්මචාරී කාන්තාවන් කියලා කියන්නේ නෑ තියෙනවා. බ්‍රහ්මචාරී කාන්තාවන් ගැන කරන අධ්‍යයනය. Right. Then I can yes. How present කෙනෙක් ඉන්නවද? right, okay. කවුරු හරි තව presenters ලා ඉන්නවද නැත්නම් අපේ ඉවරද session එක? මොකද එක session එකක් අපිට කොහොමද මේ කොටලාවල Defence University presenter දෙන්න ඇවිල්ලා නැද්ද? මකිෂිනි ජනර්තනන් නෑ නේද? MTDRH ආර්යරත්න HMAS හේරා. ඒ දෙන්නම මෙතන නැද්ද? නිශ්ශබ්දතාවෙන් පෙනී යන්නේ දෙන්න මෙතන නැති බවයි. I thank you very much for a wonderful conversation and a discussion for all the presenters, Ishara, Mashi, and Rangana, though he is not here at the moment. Right. Thank you very much, and thank you, Wazima, for having me as the chair and also having a interesting session organized by the Department of Sociology. Thank you very much, Dr. Darshi Toradiniya, for chairing this session today. And also, I would like to extend my thanks to Mr. Dakshina Disanayaka for hosting the session today. We hope that all of you had a very insightful session. Once again, thank you so much, all the presenters and the participants.